බළලෙක් කොටලා තියෙන්නේ හන්දහනේ. කීකරු සැපට බෙදාගෙන කන්නේ සවානේ. ඒ දුන්නු පළමු වැඩ පමික රැස් හැදුනි පහනේ. සැප න සැප බම මම පදන මේ ගුරානේ. පොළොව පය ගහලා ඉඩ නැහුනත් නහින්නේ. කොහෙවත් යන්න ආසද ඇයි හුත්තෝ කහින්නේ. පදනම සැර තමා දැන් ගිනියට වහින්නේ. ඊරිසියාව ආඩම්බර ඒකයි තොට කහන්නේ. ද පප පකද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා දන්න ගසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙද්දි පොසර අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරුත් අහගන්නේ. පදනම බෙදන්නේ එකම හැන්දේ මාත්‍රාව ඇඟට ගන්නින්. කටින්නේ මේ හුත්ත අපේ වැඩ අති පයින්. බකට් අල්ල පදනම පදනම දෙන්න එපා ලයින්. සුද මම අම්මගෙන හැදි.